ආයුබෝවන් යාළුවනේ. ඔන්න ඉතින් අදත් මම ඔයාලට රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හිතුවා මේ පිම්බෙන රොටිය නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ රොටිය සම්පූර්ණයෙන්ම එකම ප්‍රමාණයට පපඩමක් වගේ පිම්බෙන්න හදාගන්න සමහර අයට අමාරුයි. ඉතින් වරදින් නැතුව මේ රොටිය හදාගන්න හැටි මම අද ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ රොටිය හදාගන්න ගොඩාක් අමාරු නෑ. හරිම ලේසියි. ඉතින් එක එක රටවල් වල මේ රොටිය එක එක නම් වලින් හඳුන්වනවා. ඉතින් අරාබියේ මේක කොබුස් නැත්නම් කුබුස් කියලා හඳුන්වනවා. ඒ වගේම යුරෝප් කන්ට්‍රීස් වල අය මේකට පිතා බෙඩ් කියලා කියනවා. ඉතින් මේ ඉන්දියානු ජාතිකයෝ මේකට චපාති කියලා කියනවා. ඉතින් කොයි නමින් කිව්වත් මේ එකම රෙසිපිය තමයි මේ එකම රොටියක් තමයි මේ හැමෝම හදන්නේ. ඉතින් මේක මේ යුරෝප් කන්ට්‍රීස් වල අය නම් පිරවුමක් එක්ක තමයි හදාගන්නේ. ඉතින් සැලඩ් එකක් එක්ක මස් හරි චිකන් නගට්ස් හරි එකතු කරලා හරිම රසට පිරවුමක් හදාගන්න පුළුවන්. ඉතින් මේ පිරවුම හදන හැටිත් මම ඔයාලට අද කියලා දෙන්නම්. ඒ වගේම අපේ ක්‍රමයට කරි එකක් එක්ක වුණත් මේ රොටිය රස විඳින්න පුළුවන්. ඒ වගේම රෙස්ටෝරන්ට් ස්ටයිල් එකට මේ වගේ පිරවුමක් එක්කත් හදාගන්න පුළුවන්. හරිම රසවත් රොටියක් තමයි මේක. ඉතින් අපි බලමු කොහොමද මේ රොටිය හදාගන්නේ කියලා. මෙතන මම අරගෙන තියෙනවා පිටි ග්‍රෑම් 300ක් කප් වලින් නම් පිටි කප් දෙකක් තමයි අරගෙන තියෙන්නේ. මෙතන තියෙන්නේ ඔලිව් තෙල්. ඔලිව් තෙල් මේ සැඳි දෙකක්. ඔයාලට කැමති වර්ගයකින් තෙල් අරගන්න පුළුවන්. පොල් තෙල් හරි එළවලු තෙල් හරි උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊස්ට් අරන් තිනවා ග්‍රෑම් 7ක්. මේ සැඳි වලින් නම් එකයි. සීනි තේ හැඳි දෙකයි. ලුණු තේ හැඳි භාගයක් තමයි මෙතන අරගෙන තියෙන්නේ. මෙතන මම අරගෙන තිනවා කිරි මිලිලීටර් 100ක් කෝප භාගයක්. ඔයාලට වතුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ කිරි හරි වතුර හරි ඔයාලා අරගන්න එක මද රස්නෙන් අරගන්න ඕනේ. මද රස්නේ වතුර අරගන්න ගොඩාක් රස්නෙන් අරගන්න එපා. මොකද ඊස්ට් ටික අපි මේකට දාලා පිපෙන්න තියනවා ටිකක් විනාඩි 5ක් විතර. ඊස්ට් වැඩි රස්නෙන් දැම්මොත් ඊස්ට් වල ක්‍රියාකාරීත්වය නැතුව යනවා. ඒ නිසා මද රස්නෙන් අරගන්න. ඊස්ට් ටික දාලා සීනි තේ හැඳි දෙකක් දාලා මම මේක හොඳට දිය කරගන්නවා. දිය කරලා වහලා තියනවා විනාඩි 5ක් විතර. විනාඩි 5කට පස්සේ මෙන්න මේ වගේ ඊස්ට් ටික හොඳට පෙන දාලා තියෙනවා නම් ඒ කියන්නේ ඔයාලගේ ඊස්ට් ටික හොඳ තත්ත්වයෙන් තියෙනවා. දැන් මම මේ ඊස්ට් සහ කිරි මිශ්‍රණය මේ පිටියකට එකතු කරගන්නවා. එකතු කරලා ලුණු ටිකත් මෙතෙන්ටම දාගන්නවා. ලුණු මෙන්න මේ වගේ ප්‍රමාණයක් තමයි අරගන්නේ. තේ හැඳි භාගයක් විතර වගේ. මේක හොඳට සොෆ්ට් වෙනකන් අපි අනා ගන්න ඕනේ. ඔයාලට ගත්තු කිරි ප්‍රමාණය හරි වතුර ප්‍රමාණය හරි මදි වුණොත් නැවතත් මද රස්නේ කිරි ටිකක් හරි වතුර ටිකක් හරි දාලා අතේ ඇලෙන්නේ නැති පදමට මේ පිටි ටික අනා ගන්න. එකපාරට වතුර හරි කිරි හරි දාගන්න එපා. ටික ටික දාලා අනා ගන්න. ගොඩාක් දිය කරගන්න එපා. මෙන්න මේ විදිහට මේක අනාගෙන මම ඊට පස්සේ මේසෙ උඩට අරගන්නවා මේක දැන් තමයි අපි තෙල් ටික එකතු කරන්නේ. චුට්ටක් විතර තුනී කරලා මේකට මම මේ ඔලිව් තෙල් වලින් ටිකක් දාගන්නවා මුලින්. ඔක්කොම එකපාර දාගන්නේ නැහැ. දාලා මේ තෙල් ගතිය හොඳට මේ පිටියකට එකතු වෙනකන් හොඳට මම අත් ගහ ගන්නවා. හොඳට අනා ගන්නවා. මේක හොඳට මෙන්න මේ වගේ අනාගෙන මේ තෙල් ගතිය ටිකක් අඩු වුණාට පස්සේ ඉතුරු තෙල් ටිකත් මේකට එකතු කරගන්නවා. දැන් මේ තෙල් ටික හොඳට මේ පිටියකට මිශ්‍ර වෙනකන් හොඳට මේක අනා ගන්න ඕනේ. විනාඩි 5ක් විතර අනා ගන්නකොට මේ පිටියක හොඳට සොෆ්ට් වෙනවා. පිටියක හොඳට මෘදු ගතියට එනකන් අනා ගන්න මෙන්න මේ වගේ. දැන් මෙන්න මේ වගේ හොඳට සොෆ්ට් ගතිය වුණාට පස්සේ ඔයාලා මේ ඇඟිල්ලෙන් තද කරාම නැවත උඩට එන තත්ත්වයට එනවා. මේ විදිහට හොඳට අනාගත්තු පිටි එක පොලිතින් කවර් එකකින් හරි බෝල් එකක් අරගෙන ඒකේ යටට පිටි චුට්ටක් ඉහලා මේ පිටි මොලිය ඇතුලෙන් තියලා උඩින් තෙල් චුට්ටක් දාලා තෙල් චුට්ටක් අත ගා ගන්නවා. තෙල් පොඩ්ඩක් අත ගාලා වහලා අපි තියන්න ඕනි මේක දෙගුණයක් විතර පිපෙනකන්. පැයක් එකහමාරක් වගේ යනකොට අනිවාර්යයෙන්ම මේක දෙගුණයක් පිපෙනවා. ඔයාලගේ දේශගුණයේ හැටියට ඒක වෙනස් වෙන්න පුළුවන් පිපෙන්න ගත වෙන කාලේ. දැන් මේ තියෙන්නේ පැයකට පස්සේ. පැය
ගත වෙනකොට දැන් මේ පිටි එක හොඳට පිපිලා තියෙනවා. දැන් මම මේක බෝල් එකෙන් එළියට අරගෙන මේක කෑලි කපා ගන්න ඕනේ. ගොඩාක් පොඩි කොටස් වලට නෙමෙයි අපි කපා ගන්නෙ. මම මේ කෑල්ලෙන් කෑලි 6ක් කපා ගන්නවා. පිටි ග්‍රෑම් 300 දාලා අනපු පිටි එකෙන් කෑලි 6කට තමයි මම කපා ගන්නෙ. ගොඩාක් චූටි බෝල හදාගන්න එපා. මොකද අපි ගොඩාක්ම තුනී කරන්නේ නැහැ මේ පිටි බෝල. ඉතින් පොඩි කාසියක තරම් ඝනකමකට හිටින්න තමයි පිටි ටික මේ රොටි තුනී කරගන්නේ. ඒ නිසා ගොඩාක්ම චූටි බෝල අරගන්න එපා. මේ පිටි ග්‍රෑම් 300න් අනාගත්තු පිටි මිශ්‍රණයට මම කෑලි 6ක් තමයි කපන්නේ. ඇතුළට පිරෝමක් දාලා හදනකොට මේ එක රොටියක් එක්කෙනෙකුට ප්‍රමාණවත්. ඒ කියන්නේ මේ ප්‍රමාණය 6 දෙනෙකුට ප්‍රමාණවත්. මෙන්න මේ වගේ බෝල හදලා තියාගන්න. ඊට පස්සේ මම මේ ට්‍රේ එකකට යටට පිටි ටිකක් ඉහලා අරගෙන තියෙනවා. මේ පිටි බෝල 6ම මම දැන් තුනී කරගන්නවා. එකපාර තුනී කරලා මේ ට්‍රේ එකට තියාගෙන තමයි පුච්ච ගන්න යන්නේ. මොකද අපිට රොටි ටික පුච්චන ගමන් රොටි තුනී කරන්න බෑ. රොටිය ළඟ ඉඳලා අපි පුච්ච ගන්න ඕනේ. ඒ උඩ යට හරවන ගමන් පුච්ච ගන්න ඕනේ. ඒ නිසා ඔයාලා ගන්න රොටි ටික එකපාර තුනී කරගන්න. රෝල් පින්නකින් හරි අතින් හරි තුනී කරගන්න. මෙන්න මේ වගේ මහතට හිටින්න. කාසියක වගේ ඝනකමට හිටින්න රොටි ටික තුනී කරගන්න. මේ විදිහට රොටි 6ම මම තුනී කරගන්නවා. ඉතින් අපිත් එක්ක අලුතින් එකතු වෙන යාළුවෙක් නම් ආදරයෙන් ආරාධනා කරනවා අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න කියලා. ඒ වගේම කළු පාටින් තියෙන all button එක click කරලා තියාගන්න. එතකොට අපි upload කරන videos ඔයාලට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ආරාධනයත් කරන ගමන්ම මම මේ රොටි ටික මේ විදිහට තුනී කරගන්නවා. තුනී කරගත්තු රොටි ටික සර්වියට් එකකින් හරි කොලයකින් හරි අනිවාර්යයෙන්ම වහලා තියාගන්න. නැත්නම් රොටි ටික ඉක්මනින්ම වේලෙයි. වියලෙයිම වලක්ව ගන්න තමා සර්වියට් එකකින් වහගන්නේ. තැටිය හොඳට රත් වෙලා තියෙන්න ඕනේ. රත් වෙච්ච තැටියට රොටිය පිච්චෙන්න දාලා තප්පර 10කට සැරයක් උඩ යට හරව ගන්න ඕනේ. මෙන්න මේ වගේ බුබුලු දාගෙන එනකොට උඩ යට හරවන්න. දැන් අපේ රොටිය ඔන්න හොඳට පිම්බිලා එනවා. මෙන්න මේ වගේ ලස්සනට ඔයාලට මේ රොටිය පුච්ච ගන්න පුළුවන්. ඔයාලා මේ පාවිච්චි කරන හැන්ද පුළුවන් තරම් soft හැන්දක් පාවිච්චි කරන්න. මෙන්න මේ ප්‍රමාණයට තමයි මම ගින්දර තියාගෙන තියෙන්නේ. තැටිය රත් වුණාට පස්සේ තමයි ඒ ගානට ගින්දර තියාගන්නේ. මෙන්න මේ වගේ බුබුලු දාගෙන එනකොට උඩ යට හරවන්න. හරිම ඉක්මනින් රොටිය පුච්ච ගන්න පුළුවන්. හරි ලස්සනට පිම්බිලා එනවා. ඉතින් ඔයාලට මේ හැම රොටියක්ම හරි ලස්සනට පිම්බෙන්න හදාගන්න පුළුවන්. මේ රොටියෙන් කොහෙන් හරි චුට්ටක් හරි paludu වුණොත් මේ රොටි පිම්බිලා එන්නේ නැහැ. ඒ නිසා ඔයාලා භාවිතා කරන හැන්ද පරිස්සමට පාවිච්චි කරන්න. ඉතින් මේ තියෙන මේ විදිහට අපි හදාගත්තු රොටි ටික. ඉතින් දැන් මේකට පිරවුමක් හදන හැටිත් මම කියලා දෙනවා කිව්වා. ඉතින් අපි බලමු කොහොමද පිරවුම හදාගන්නේ කියලා. මෙතන මම මේ පිපිඤ්ඤා ගෙඩියක් අරගෙන තියෙනවා. පිපිඤ්ඤා ගෙඩිය මම පෙති කපලා අරගන්නවා. ඔයාලට කොටු කපා ගන්නත් පුළුවන්. තක්කාලි ගෙඩි කීපයක් පොඩියට කපලා අරගත්තා. ඒ වගේම ලුණු කෑල්ලකින් භාගයක් කපලා අරගන්නවා. පාස්ලි කොළ ටිකක් මම අරගෙන තියෙනවා. පාස්ලි කොළ ගොඩාක් හීනියට නෙවෙයි සාමාන්‍ය කෑලි වලට කපලා අරගන්නවා. මේ ටිකක් දාලා දෙහි සහ ලුණු අවශ්‍ය ප්‍රමාණයට ඔයාලා ගන්න ප්‍රමාණය හැටියට දාලා කලවම් කරගන්න. ඒ වගේම මම මෙතන chicken nuggets ටිකක් අරගෙන තියෙනවා. ඔයාලට මේකට බැදපු මස් කැමති වර්ගයකින් බැදපු මස් උනත් එකතු කරගන්න පුළුවන්. බැදපු මස් එකතු කරගන්නකොට තවත් රසවත්.
ඉතින් අපේ මේ වීඩියෝ එක හොඳයි නම් අපේ channel එක subscribe කරන්න කියලා නැවතත් ආරාධනා කරනවා. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.